මහත්තයෝ, බෝගම්බර බන්ධනාගාරේ එක බිත්තියක ලියලා තිබුණා සිරකාරයෙක් මරණ දඬුවමට නියම වෙච්ච අම්මා දන්නවා මං කවුද කියලා. මාරයත් පරාදයි සමහර වෙලාවට අම්මා ඉස්සරහා. ඒකයි සනත් නන්දසිරි මහත්මයා ගීත එකක් කිව්වේ. අනේ ස්වාමිනී මා ගෙල ලන්නට ඉඩ නම් දෙන්න එපා. ගෙල වෙරළුවොත් මගේ මල කඳ අම්මට පෙන්වන්න එපා. ඇතිදා ළඟ වුන් මිතුරන් යලි හමු වෙන්න එපා. නැතිදා ළඟ වුන් බුදු අම්මේ ඔබ දුක් ගිනි ගන්න එපා. අනේ ස්වාමී මා ගෙලලන්නට ඉඩ නම් දෙන්න එපා. ගෙල වැළලුවොත් මගේ මල කඳ අම්මට පෙන්නන්න එපා.